අයිබෝන් ඔමෙක තුලා ඉන්නේ SL Geek YouTube channel එකෙන් එන තවත් වීඩියෝ එකක්. ඉතින් SL Geek ඉතිහාසයේ හදන පළවෙනිම iPad review එක තමයි මේක. ඉතින් අද මම කතා කරන්න බෑද ශ්‍රී ලංකාවේ ගන්න පුළුවන් latest iPads වලින් එකක් ගැන. ඒ තමයි M2 chip එකෙන් powered වෙන iPad Pro 11 inch එක. ඉතින් මම කලින් කිව්ව විදිහට ශ්‍රී ලංකාවේ දැනටපත් තියෙන latestම M2 chip එකෙන් powered වෙන iPad Pro එක ගැන තමයි අද මේ වීඩියෝ කතා කරන්නේ. ඉතින් ප්‍රධාන විදිහට මගේ අතේ තියෙන 11 inch version එක. මීට අමතරව 12.9 version එකකුත් තියෙනවා. වගේ storage options කිහිපයක් එනවා. color variants කිහිපයක් එනවා. මේ හැම දෙයකම details, prices ඔක්කොම විස්තරම පල්ලා description එකේ දාලා තියෙනවා. මේ iPad එක මම මිලදී ගත්තේ Apple authorized reseller කෙනෙක් වෙන LuxuryX ලගින්. LuxuryX ලගින් Union Place එකේ තියෙන Apple Experience Center එකේ. කලින් කිව්ව විදිහට වැඩි විස්තර පල්ලා description එකේ දාලා තියෙනවා. box එක ඇතුලේ ප්‍රධානම දේ තමයි අපිට iPad එක බලා ගන්න හම්බ වෙනවා. මීට අමතරව අපිට box එක ඇතුලේ paperworks වලටත් අමතරව තවදුරටත් අපිට charging dock එක බලා ගන්න හම්බ වෙනවා. මොකද මේ වෙද්දී iPhones වල dock එකක් ලැබෙන්නේ නැහැ. නමුත් අපිට iPad එකේ 20 watt type C charger adapter එකක් බලා ගන්න හම්බ වෙනවා. ඒ විතරකුත් නෙවෙයි අපිට USB cable එකක් බලා ගන්න හම්බ වෙනවා. මේක USB type C to type C cable එක. හරි මම කියවනේ මේක මේ පළවෙනිම iPad review එක කියලා. ඒක නිසා මම පුංචි වෙලාවක් අරගන්නවා මොකටද මේ iPad තියෙන්නේ කියලා කතා කරන්න. සාමාන්‍ය මම දන්න මේ ශ්‍රී ලංකාවේ බොහෝමයක් දෙනෙක් iPads use කරන පුරුදු වෙලා ඉන්නවා. නමුත් බොහෝමයක් වෙලා ශ්‍රී ලංකාවේ use කරන iPad එකකට වඩා tablet. හරියටම Apple ලගේ tablet version එක තමයි අපි iPad එකක් කියලා හඳුන්වන්නේ. මේක සාමාන්‍ය අපි use කරන iPhone එකක් සහ MacBook එකක් කියන අතර මැද්දේ තියෙන device එකක් විදිහට හඳුන්වන්න පුළුවන්. අපි display එකේ size එක compare කරලා උඩට පැහැදිලිවම බලා ගන්න පුළුවන් මේ දෙක අතර කොච්චර ලොකු gap එකක් තියෙනවද කියලා. ඉතින් මේකත් එක්ක ඔයාලට තේරුම් ගන්න පුළුවන් iPad සකස් කරන්නේ ප්‍රධාන විදියටම අර MacBook එකේ තියෙන productivity එකයි smartphone එකේ තියෙන ගොඩක් entertainment base වෙලා තියෙන එකයි මේ දෙක අතර මැද්දේ device එකක් විදියට. ඒ වගේම අපිට මේ වගේ digital keyboard එකක් බලා ගන්න හම්බ වෙන iPad එකකදී ඊට අමතරව අපිට අවශ්‍ය නම් මේකට වෙනම accessories dock කරන්න හැකියාව තියෙන සරලම කියනවා නම් අපිට අවශ්‍ය නම් වෙනම external keyboard එකක් මේකත් එක්ක connect කරගන්න හැකියාව තියෙනවා. ඉතින් මේ විදිහට අපිට dock එකට සම්බන්ධ කරන්න පුළුවන් කොටස් අපිට පසුපස බලා ගන්න හම්බ වෙනවා. ඒ වගේම අපිට design එක දිහා බලාගෙන ගියොත් ඔයගලන්ට පේනද iPad Pro කියලා සඳහන් වෙලා තියෙනවා. මෙතන iPad Pro කියලා සඳහන් වෙන iPad එකේ versions කිහිපයක් තියෙනවා. ඉතින් මගේ අතේ තියෙන iPad එකේ powerful version එකක්. ඒ කියන්නේ iPad Pro කියන එක. ඒ වගේම Apple logo එක වගේම cameras දෙකක් සහ තවත් එක sense එකක් තියෙනවා. මම මේක ගැන තව චුට්ටකින් කතා කරනවා. ඊට අමතරව අපිට බලා ගන්න අපිට flashlight එක සහ අපිට dual side අපිට එහෙම නැත්නම් stereo speakers බලා ගන්න හම්බ වෙනවා. මේක නිසා ගොඩක් වෙලාවට මේක ලොකු display එකක movie එකක් වගේ බලනවා නම් ඒක සෑහෙන advantage එකක්. මොකද දෙපස්සම අපිට මේ වගේ speaker grills දෙක ගානේ බලා ගන්න හම්බ වෙනවා. මේකත් එක්ක මේ stereo experience එක සෑහෙනම මොකද අපි ගොඩක් වෙලාවට iPad එක use කරන්නේ calls ගන්න නෙමෙයි. ඔව් මේකේ Wi-Fi සහ cellular කියලා versions දෙකක් තියෙනවා. නමුත් අපි සාමාන්‍ය calls අරගන්න iPad එකක් use කරන්නේ නැහැ. ඒකට අපි use කරන්නේ smartphone එක. මේ වගේ iPad එකක් අපි ගොඩක් වෙලාවට use කරන්න හේතුව තමයි එක්ක video calls වගේ දේවල් අරගන්න. ඊට අමතරව කට්ටියත් එක්ක connect වෙන්න. ඒ වගේ notes ලියාගෙන විදිහට සටහන් පාවිච්චි කරන්න. ඒත් එක්ක මොකද දන්නේ නැති Apple Pencil එක මේක connect කරලා ඔයගොල්ලන්ට හරියට නිකන් Samsung Galaxy Note එකක් වගේ මේක use කරන්න හැකියාව තියෙනවා. ඒ වගේ මේක iPad එකක්. ඉතින් iPad එකක් ගැන කතා කරද්දී මම අර කලින් කිව්ව විදිහට මේ display එකේ size එක තමයි මම දකින ප්‍රධානම wow fact එක. ඉතින් සාමාන්‍ය iPhone එකක් එක්ක compare කරද්දී මේක ඇත්තටම වෙලාවකට මාරම යූස්ෆුල්. මොකද අර මම කලින් කිව්ව විදිහට පුංචි මොබයිල් එකකට හිර වෙලා ඉන්න නැතුව ටිකක් අර ප්‍රොඩක්ටිවිටි බේස් වැඩක් කරන කෙනෙක්ට මම හිතනවා මේක සෑහෙන හොඳ choice එකක් කියලා. ප්‍රධාන දේ අපේ liquid retina display එකක් තමයි 11 inch එකේ බලා ගන්න හම්බෙන්නේ. ඒ වගේ 12.9 inch එකේ XDR display එකක් බලා ගන්න හම්බෙනවා liquid retina වලම. හැබැයි මේකේ දෙකේ price gap එක පොඩ්ඩක් compare කරලා බලද්දී මම personally මම කැමති price එකත් එක්ක 11 inch එකේ තියෙන liquid retina display එකට. මොකද ඇත්තටම සාමාන්‍ය TV ඇහැට මේ දෙක අතර ලොකු වෙනසක් එකපාර කියන්න අමාරු නිසා. මේ display එක Apple ලගේ promotion එහෙම නැත්නම් hertz 120ක refresh rate එකක් එක්ක එන්නේ. ඒ වගේම True Tone මීට අමතරව 600 nits විතර outdoor peak brightness range එකක් අපිට බලා ගන්න හම්බ වෙනවා. ඒ වගේම මේකේ build quality ගැන ඇත්තටම සතුටු වෙනවා. side එකේ තියෙන edges rounded වුණාට මේ තියෙන අනිත් edges ගොඩක් sharp විදිහට සකස් කරලා තියෙනවා. ඒක නිසා අතර feel වෙනවා. හැබැයි මේකේ තියෙන weight එක මාරම විදිහට අඩුයි මේක size එකත් එක්ක compare කරද්දී. ඒක නිසා අතර මේක ගෙනියන එක මාරම comfortable. ප්‍රධාන විදිහට අඟල් 11ක display එකක්. මේක සෑහෙන ලොකුයි. මොකද මගේ MacBook එකේ display එක අඟල් 13යි. මම ඒක face to face වෙනම තිබ්බට පස්සේ පොඩි වෙනසක් විතරයි size එකේ බලා ගන්න හම්බෙන්නේ. ඒ විතරක් නෙමෙයි සමහරක් විදිහට මිලදී ගන්න පුළුවන් මේ අඟල් 12.9 version එක මේකයි අර MacBook එකේ තියෙන display එකයි දෙකම එකම size එක වගේ. මේකත් එක්ක ඔයාලට තේරුම් ගන්න පුළුවන් ටිකක් ලොකු touch කරන්න පුළුවන් device එකක් තමයි දැන් ඔයාගේ අතර ඇවිල්ලා තියෙන්නේ. ඊට වඩා මේක මාර slim සහ portable. ඔයගොල්ලෝ අපිට ගොඩක්ම ප්‍රීමියම් ඊට වඩා මම ගොඩක්ම ආස අපිට අවශ්‍ය තැනකට අවශ්‍ය පැත්තකට මේක rotate කරගන්න පුළුවන්.
ඒක සෑහෙන ඉන්ට්‍රස්ටිං උඩ යට කරු උනත් අපිට කරගන්න හැකියාව තියෙනවා. මේකත් එක්ක මේ ඩිවයිස් එක මාරම කම්ෆර්ටබල් විදිහට යූස් කරන්න අවස්ථාව ලැබෙනවා. ඒ වගේම ඔයාලට අවශ්‍ය නම් මේක ඩොක් කරගත්තොත් ඔයාලට මේක ලැප්ටොප් එකක් වගේම යූස් කරගන්න හැකියාව තියෙනවා තවත් කීබෝඩ් එකක් එක්ක. බටන්ස් පැත්තට ගියොත් ඔයාලා බලා ගන්න පුළුවන් වොලියුම් ඩවුන් බටන් එක සහ වොලියුම් අප් බටන් එක. ඒ වගේම මෙතන අපිට පවර් බටන් එකත් බලා ගන්න හම්බෙනවා. මම කලින් කිව්ව විදිහට Apple එකේ ගොඩක් ඇඩ්වාන්ස් M2 කියන chip එකෙන් තමයි මේ iPad එක powered වෙන්නේ. ඉතින් out of the box කෙලින්ම ඔයාලට යූස් කරන්න පුළුවන් M2 chip එකත් එක්කන ගණන් අඩුම device එක මම හිතන්නේ මේ iPad එක. ඉතින් M2 chip එක කියන්නේ ගොඩක් powerful එකක් සහ ගොඩක් දේවල් එකේ තියෙනවා කියලා අපි කලින් keynotes වලදී අහලා තියෙනවා. විශේෂයෙන් මෙන්න මේ iPad එක මේක අයි තියෙන්නේ 4th generation එකට. ඒ වගේ මේ iPad එක අපිට මේ විදිහට iPad OS version එක 16 හරියටම කියනවා 16.6 කියන version එකත් එක්ක තමයි අපිට මේක බලා ගන්න හම්බෙන්නේ. ඉතින් මේක iOS වලට ගොඩක් දුරට සමානයි. නමුත් අපිට මීට වඩා පොඩි වෙනස්කම් ටිකක් බලා ගන්න හම්බෙනවා. ඔයාලට උදාහරණයක් විදිහට මේ පල්ලෙහා තියෙන මේ dock එක හරියට MacBook වල වගේ අපිට බලා ගන්න හම්බෙනවා මේ OS එක ඇතුළේදී. ඒ වගේ full screen මොකක් කරේ වැඩක් කරන වෙලාවක අපිට මේ dock එක ඉහළට swipe කරලා අරගන්නත් හැකියාව තියෙන එක සෑහෙන convenient. ඒ වගේ මේ විදිහට තියෙන ගොඩක් ප්‍රසිද්ධ application වල iPad එක සඳහාම optimize කරපු version එකකුත් බලා ගන්න හම්බෙනවා. ඒ විතරක් නෙමෙයි මේ විදිහට iPhone වල use කරන සාමාන්‍ය application දුත් ඔයගලට App Store එක හරහා download කරගන්න හැකියාව තියෙනවා. විශේෂයෙන්ම කැමරා ගැන කතා නොකරම බෑ අපිට photo mode එක, video mode එක, slow motion, time lapse, ඒ වගේ selfie පැත්තට આવත් අපිට portrait mode එකකුත් බලා ගන්න හම්බෙනවා. selfie camera එක පැත්තට ගියොත් අපිට megapixel 12ක අංශක 122ක විතර ultra wide sensor එකක් ලැබෙන්නේ. ඒ වගේ මේ කැමරාවකට depth එක අඳුර ගන්නත් හැකියාව තියෙනවා. මේක නිසා තමයි මේගොල්ලෝ selfie වලට මේ පාර portrait mode එක ලබා දීලා තියෙන්නේ. අවසානවකට ආගේ iPads වල අපිට rear camera එකට, ඒ කියන්නේ පසුපස කැමරාවට portrait mode එකක් ලැබෙන්නේ නැහැ. කැමරාස් දෙකක් තිබුණත් හැබැයි selfie camera එකට අපිට portrait mode එක සෑහෙන හොඳට වැඩ කරනවා බලා ගන්න හම්බ වෙනවා. මේ selfie camera එක අපිට use කරන්න පුළුවන් සාමාන්‍ය විදිහට අපිට FaceTime calls වෙන්න පුළුවන්, අනිත් calls වෙන්න පුළුවන්, ඒ විවිධ photos capture කරන්න වෙන්න පුළුවන්, විවිධ applications වලට වෙන්න පුළුවන්. මේ හැමදේටම අමතරව අපිට Face ID බලා ගන්න හම්බ වෙනවා. ඒ කියන්නේ අපිට Face ID හරහා මේ iPad එක unlock කරන්න හැකියාව තියෙනවා. ඒ වගේම ඔයාලට keynote එක මතක නම් වැදගත්ම feature එකක් තමයි center stage කියන්නේ. මේ තියෙන selfie camera එක හරහා මොකක් හරි video call එකක් කරේ මොකක් හරි conference එකකට join වෙලා ඉන්න වෙලාවක මෙයාට හැකියාව තියෙනවා අවශ්‍ය කරන object එක විතරක් focus කරන්න. හිතන්න screen එකේ 3 දෙනෙක් ඉන්නවා කියලා. මේ 3 දෙනා මේ වීඩියෝ එකට interact වෙන විදිහ අනුව මේ 3 දෙනාගේ අවශ්‍ය subjects වෙන වෙනම focus කරලා වෙලාවකට ultra wide එකට switch කරලා තවත් පිරිසක් මේ කැමරා එකට එකතු වෙනවා නම් මේගොල්ලන්වත් ගොඩක් හොඳට center කරලා පෙන්වන්න හැකියාව තියෙනවා. පසුපස කැමරා පැත්තට යමු. ප්‍රධාන විදිහට මෙගාපික්සල් 10ක අල්ට්‍රා වයිඩ් සෙන්සර් එකක් බලා ගන්න හම්බෙනවා. ඒ වගේම මෙගාපික්සල් 12ක වයිඩ් සෙන්සර් එකක් බලා ගන්න හම්බෙනවා. ඒ වගේ HDR4 කියන එක සපෝට් කරන M2 කියන chip එකත් එක්ක මේකත් එක්ක ගොඩක් quality photos videos capture කරන්න පුළුවන් real life එකට ගොඩක් සමාන. මෙච්චර කාලයක් පොඩි display එකකින් preview එක බලුවට දැන් අපිට සෑහෙන ලොකු display එකක් තියෙනවා. මේකත් එක්ක photos videos capture කරන එක සෑහෙන හොඳ වෙනවා. මොකද අපිට හරියටම අපි capture කරන එකේ details බලා ගන්න පුළුවන්කම තියෙන නිසා. අපි M2 chip එක පැත්තට ගියත් අපිට ප්‍රධාන විදිහට Core 8ක CPU එකක් බලා ගන්න හම්බෙනවා. ඒ වගේම 10 core GPU එකක් එක්ක 16 core neural engine එකක් බලා ගන්න හම්බෙනවා. මම මේක ගැන වෙනම වීඩියෝ එකක කතා කරලා තියෙනවා. මේ performance එක වලට කිසිම ප්‍රශ්න නැතුව videos edit කරන්න හැකියාව තියෙනවා. කොහොමද videos edit කරන්නේ? SL Geek videos කලින් ඉඳන් බලලා කෙනෙක් නම් දන්නවා. මීට මාස කීපයකට අවුරුදු කීපයකට කලින් මම Windows computers ඔක්කොම අයින් කරලා Mac වලට switch කරන දෙන ප්‍රධාන හේතුව තමයි එකම එක software එකක්. ඒ තමයි Final Cut Pro. මොකද Adobe Premiere වගේ softwares පාවිච්චි කරලා මට එපා වෙලා තිබුණේ. ඉතින් මේකත් එක්ක Final Cut වලින් තමයි මේ බලන වීඩියෝ එක පව edit වෙන්නේ. ඉතින් සරලවම මේ iPad OS එක ඇතුළේ ඔයාලට Final Cut Pro use කරන්න හැකියාව තියෙනවා. ඉතින් මේකත් එක්ක iPad OS එකේ Final Cut එක ඔයාලට videos edit කරනවා කියන්නේ touch display එක මේක සෑහෙනම හොඳයි. ඒ විතරක් නෙමෙයි ඔයාලට අවශ්‍ය කරන අනිත් graphical වැඩ සමහරක් වෙලාවට ඔයගොල්ලෝ දන්නවා ඉතින් GarageBand කියලා ගොඩක් famous software එකක් තියෙනවා. Apple සඳහා මේ GarageBand ඇතුළේ ඔයාලට අවශ්‍ය කරන ආස කරන ගොඩක් softwares ඔයාලට මේ iPad එකේ use කරන්න හැකියාව තියෙනවා. සහ මම අර කලින් කිව්ව විදිහට M2 chip එක මේක neural processing මේ හැම දෙයක්ම එක්ක මේ performance එක ගොඩක්ම smoothly games සෙල්ලම් කරන්න අපිට අවස්ථාවක් ලැබෙනවා. මේක මම විවිධ games කිහිපයක්ම සෙල්ලම් කරා. විවිධ productivity applications ගොඩක් use කරා. ඉතින් අපිට අමුතුවෙන් කතා කරන්න දෙයක් නෑ. අපි හැමෝම දන්නා Apple ලගේ iOS, macOS මේවත් එක්ක මේවා සෑහෙන smoothly optimize කරලා තියෙන්නේ කියලා. ඉතින් මේ applications ගැන මම ඒක නිසා ලොකු වෙලාවක් කතා කරන්න යන්නේ අනිත් reviews වල වගේ stuck වෙන්නේ නැහැ, freeze වෙන්නේ නැහැ කියලා අපි හැමෝම දන්නවා. macOS එක ඇතුලේ මේ applications ගොඩක්ම අපිට smoothly use කරන්න පුළුවන් කියලා. ඒ වගේ ඔයගොල්ලෝ මේ විදිහට දන්නවා මෙතන තියෙන
Type-C port එකක්. මේක Thunderbolt port එකක්. මේකත් එක්ක 40 Gbps විතර ස්පීඩ් එකකින් ඔයාලට data transfer කරන්න හැකියාව තියෙනවා. දැන් ඔයාලට තේරෙනවා අතර වීඩියෝ එඩිට් කරන්න අපිට කොහෙන්ද පුළුවන් වෙන්නේ කියලා. ඒ වගේම Wi-Fi 6E support කරනවා. ඒ විතරක් නෙමෙයි ඔයා cellular version එක මෙලදී කරනවා නම් මේක 5G support කරනවා. ඉතින් iPad Pro M2 11 inch ගැන මම හැම දෙයක්ම කතා කරා. මට මේක ගැන මිස් වෙච්ච දේවල් අනිවාර්යෙන් පල්ලෙන් කමෙන්ට් එකක් දාගෙන යන්න අමතක කරන්න එපා. ඒ වගේ iPad එකේ හැම විස්තරම බලලා description එකේ දාලා තියෙනවා. වීඩියෝ share කරන්න, වීඩියෝ like එකක් දාන්න, SL Geek YouTube channel එකට අලුත් කෙනෙක් නම් මතකද පළතරට subscribe button එක දැම්ම press කරන්න. අපි ආයෙත් අලුත් විදිහකින් හැම වෙලකම ඔයාලා හැමෝටම සුබ දවසක්.